ඔන්න එහෙමනම් මම ඔයාලට කලින් වීඩියෝ එකේදී පොරොන්දුන විදිහටම අද ඔයාලා ළඟට අරන් ඇවිල්ලා තියෙන්නේ round min average කියන functions කොයි විදිහටද අපි මේ SQL queries වලදී පාවිච්චි කරන්න කියලා ප්‍රායෝගිකව පැහැදිලි කරලා දෙන වීඩියෝ එකක්. මම හිතනවා ඔයාලට මතක ඇති කියලා අපි දැන් මේ ඉන්නේ database management systems question series එකේ 29 වෙනි question set එකත් එක්ක. ඉතින් මේ question set 29 එකේ first question එකේදී අපිට දීලා තියෙන්නේ find the all marks obtained by the students in all subjects in the first term to the integer. ඒ කියන්නේ මෙතන අපිට කියලා තියෙන්නේ first term එකේ සියලුම subjects වලට ශිෂ්‍යයන් ලබාගත් ලකුණු ප්‍රමාණයන් පූර්ණ සංඛ්‍යාව වලට convert කරලා හදාගන්න කියලා. ඉතින් අපිට database එකේට අදාළ data වලදී එකිනෙක දීලා තිබුණා දශම සංඛ්‍යා අඩංගු වෙන marks පවා. ඉතින් මෙතනදී අපිට කියලා තියෙන්නේ දශම සංඛ්‍යා පූර්ණ සංඛ්‍යාව වලට වටේලා පූර්ණ සංඛ්‍යාව වලින් විතරක් මේ database එකේ තියෙන marks column එකට අදාළ values ටික ලබා ගන්න කියලා. ඉතින් මේ කියන first question එකට answer කරද්දී අපිට පාවිච්චි කරන්න තියෙන්නේ මේ වීඩියෝ එකෙන් මම ඔයාලට පැහැදිලි කරලා දෙනවායි කියලා පොරොන්දු වෙච්ච round කියන function එක කොයි විදිහටද පාවිච්චි කරන්න කියලා. අපි මේ round කියන function එක add කරගනිද්දී අනෙකුත් functions භාවිත කරගත්තා වගේම මෙතන add කරගන්න ඕනේ select කියන keyword එකත් එක්ක මේ round කියන function එක. ඉතින් මම මෙතන කියලා තියෙන්නේ select round student exam mark record mark කියලා. ඉතින් අන්න ඒකේ තේරුම තමයි mark කියන column එක. ඒ කියන්නේ student exam mark record කියන table එකේ තියෙන mark කියන column එකේ values ටික round ඒ කියන්නේ පූර්ණ සංඛ්‍යාව විදිහට වටයලා මෙතන view කරන්න කියලා. මේ කියන result එක ලබා ගන්න උනත් අපිට එක table එකක් විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. ඉතින් මම මෙතනට join කරගන්නවා. මෙන්න මේ විදිහට student exam mark record කියන table එක මේ marks එක ටික ලබා ගන්න අවශ්‍ය කරන හින්දා ඒ වගේම exam term කියන table එක මොකද කිව්වොත් අපිට කියලා තියෙනවා first term එකේදී ශිෂ්‍යයෙක් ලබාගත්ත ඕනෑම subject එකකට ශිෂ්‍යයෙක් ලබාගත්ත ලකුණු මෙතන filter වෙන්න ඕනේ කියලා. ඊට පස්සේ මම condition එක add කරගන්න. condition එකේදී තමයි අපිට මේ first term කියන එක කියන්න තියෙන්නේ. ඉතින් අන්න ඒ විදිහට first term එකට අදාළ data ටික විතරක් ඉන්න ඕනේ කියන එක කියන්නේ මම මෙන්න මේ විදිහේ condition එකක් apply කරලා මේකෙදි මම කියලා තියෙන්නේ exam term කියන table එකේ term name එක first term කියලා අනිවාර්යයෙන්ම තියෙන්න ඕනේ කියලා. මේ විදිහට ඒ කියන්නේ මේ first term කියන අගය term name කියන column එකේ තිබිලා තියෙන data ටික ඔක්කොම අපිට මෙතනින් ලැබෙනවා. ඊළඟට අපි මේ data ටික ඔක්කොම මේ round කියන function එක හරහා මෙතන flow වුණාට පස්සේ අපිට ඒ details වල තිබුණ දශමයේ සංඛ්‍යා ටික පූර්ණ සංඛ්‍යා වලට convert වෙලා මෙන්න මේ විදිහට view වෙනවා. මේකෙදි අපි මේ execute button එක ටික් කරනවත් එක්කම අපේ table එකේ තියෙන සියලුම සංඛ්‍යාවන් ඒ කියන්නේ මේ mark කියන column එකේ තියෙන සියලුම අගයන් පූර්ණ සංඛ්‍යා විදිහට අපිට බලා ගන්න පුළුවන්. ඊළඟ question එකට යමු අපි එහෙනම්. ඊළඟ question එකේදී කියලා තියෙන්නේ find the average two decimal places in the marks obtained by the students for the first term mathematics subject. අපි first question එකේදී නම් පාවිච්චි කරේ round කියන function එක. ඉතින් අපිට මේ දෙවෙනි question එකට යනකොට පාවිච්චි කරන්න වෙලා තියෙන්නේ average කියන function එක. මම මේ question set එකේදී ඔයාලත් එක්ක functions තුනක් කතා කරනවා කිව්වා. ඒ යටතේ තියෙන දෙවෙනි function එකේ මේ average කියන function එකත් අපි කතා කරලා ඉමු. මේ කියන average function එකත් අපි මීට කලින් functions add කරගත්ත විදිහටම තමයි add කරන්න තියෙන්නේ. ඒත් අපිට මෙතනදී පොඩි වෙනස්කමක් කරන්න සිද්ධ වෙලා තියෙනවා. මොකද මෙතන නිකම් average එක නෙමෙයි අපිට බලාපොරොත්තු වෙන්නේ අපෙන් question එකේදී. question එකේදී කියලා තියෙන්නේ two decimal places. ඒ කියන්නේ මෙතන අපිට දශමයේ සංඛ්‍යා දෙකක් ඉතුරු වෙලා තියෙන්න ඕනේ මේ average එකේ. ඒකට මම අපි කලින් query එකේදී කතා කරගත්ත මේ round කියන function එකත් මෙතනට add කරගෙන තියෙනවා. ඒ විදිහට මේ round කියන function එකේ සහ average කියන function එකේ combination එකකින් තමයි මේ result එක ගන්න බලාපොරොත්තු වෙන්නේ අපි. මේකෙදී අපි මේ select කියලා keyword එක දීලා round average student exam mark record dot mark කියලා දීලා ඒ කියන්නේ මෙතන mark කියන column එකේ student exam mark record කියන table එකේ තියෙන mark කියන column එකේ තියෙන values වල average එක ගන්න කියලා කියලා තියෙනවා. ඒ වගේ මේ average එක පූර්ණ සංඛ්‍යාව වලට convert වෙන්න ඕනේ. නමුත් මෙතන මම මේ bracket එක ඇතුලේ ඒ කියන්නේ මෙන්න මේ bracket එකට එළියෙන් සහ මේ bracket දෙක ඇතුලේ කියලා තියෙනවා මේ comma එකක් දාලා 2 කියලා. ඉතින් මෙතන අපි කියන්නේ decimal සංඛ්‍යා දෙකක් ඉතිරි වෙන්න ඕනේ කියලා. ඉතින් මේ කියන විදිහට results ලැබෙන්න අපි මොන tables වලින්ද results ටික collect කරගන්න ඕනේ කියලා කියනවා මෙන්න මේ විදිහට tables ටික join කරගෙන. ඊළඟට මම condition එකත් apply කරන්නම්.
අපිට මේ question එකේදී කියලා තිබිච්ච condition දෙක තමයි subject name එක mathematics සහ term name එක first term වෙන්න ඕනේ කියලා. මම ඒකත් මේ විදිහට add කරගත්තා. ඊළඟට අපි query එක execute කරගත්තාම අපිට මෙන්න මේ විදිහේ result එකක් තමයි ලැබෙන්නේ. නමුත් ඔයාලට මෙතන පේනවා ඇති අපිට දශමික සංඛ්‍යා දෙකකට answer එක ලැබිලා නැහැ. ඉතින් මේකට අදාළ හේතුව තමයි අපිට මෙතන ලැබෙන්නේ 67.99 වගේ answer එකක්. මම ඒ answer එකත් මුලින්ම ඔයාලට පේනලා ඉන්නම් එහෙනම්. ඉතින් මේ answer එක ලබා ගන්න නම් අපිට කරන්න තියෙන්නේ අපි මේ මෙතන add කරගත්ත 2 කියන එක සහ මේ round කියන function එක මෙතනින් ඉවත් කරගන්න එක. මේ විදිහට මේ function එක ඉවත් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙතන ඇත්තටම average එක කොයි වගේ ප්‍රමාණයක් වෙනවද කියලා. ඉතින් මෙතන ඇත්තටම average එක වෙන්නේ 68.095. ඉතින් මේක අපි decimal අගයන් දෙකකට convert කරයි කියලා අපි සාමාන්‍යයෙන් convert කරද්දී උනත් 68.095 කියන එක අපි කියන්නේ 68.10 කියලා. ඒ කියන්නේ මෙතන අපි සාමාන්‍ය විදිහට මේක පූර්ණ සංඛ්‍යාවලට convert කරද්දී උනත් ඒ කියන්නේ ආසන්න අගයට වට යනවා කියලා අපිට කියන්න පුළුවන්. ආසන්න අගයට වට යද්දී උනත් අපි මෙතන කියන්නේ ආන්සර් එක විදිහට 68.10 කියලා. ඒ කියන්නේ 68.1.0 කියලා. ඉතින් මේ විදිහට කියද්දී අපිට මෙතන මේ round කියන function එක add කරගෙන මෙතන 2 කියලා decimal අගයන් දෙකක් දෙන්න කියලා කිව්වත් මේ query එක execute කරගත්තාම අපිට ලැබෙන්නේ එක decimal අගයක් විතරයි. ඒකට හේතුව තමයි අපිට මෙතන answer එක විදිහට ලැබෙන්න ඕනේ 68.10 වුණාට මෙතන 0 කියන අගය add කර ගැනීමේ කිසිම තේරුවක් නැහැ. ඒක නිසා තමයි අපිට මෙතන එක අගයකට විතරක් මේක view වෙලා තියෙන්නේ. එhmenan අපි බලමු ඊළඟ question එකේ මොන වගේ ස්වරූපයක් ගන්නේද කියලා. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ ආයමත් what is the lowest mark obtained for science subject in all term examinations of all students in class 11A. ඒ කියන්නේ මෙතනදී නම් අපෙන් බලාපොරොත්තු වෙන්නේ අපි මේ first two questions වලදී පාවිච්චි කරපු round සහ average කියන functions දෙකෙන් බාහිරව min ඒ කියන්නේ minimum අගය ලබා ගන්න අපි පාවිච්චි කරන min කියන function එක කොයි විදිහටද පාවිච්චි කරන්න කියලා පැහැදිලි කරගන්න එක. ඒකෙදි අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ විදිහට query එක පටන් ගන්න තියෙන්නේ. මේ විදිහට query එක පටන් ගන්නවා කියන්නේ මෙතන select කියන keyword එක දීලා අපි මේ දැන් කතා කරන min කියන function එක දීලා අපි brackets ඇතුලේ අපිට minimum අගේ ලැබෙන්න ඕනේ මොන column එකේ තියෙන data වලද කියලා තියෙනවා. මෙතන නම් අපි කියලා තියෙන්නේ student exam mark record කියන table එකේ mark කියන column එකේ තියෙන අගයන් වල minimum mark එක තමයි අපිට අවශ්‍ය කරන්නේ කියලා. ඊළඟට මම මෙතෙන් අපිට අවශ්‍ය කරන tables ටික join කරගන්නවා. මේ විදිහට අපිට අවශ්‍ය කරන tables ටික join කරගත්තාන් පස්සේ මම condition එකත් එහෙනම් apply කරන්නම්. අපිට condition එකේදී කියලා තිබුණේ ඕනෑම වාරයකදී science කියන subject එකට ලබාගත් අඩුම ලකුණු ප්‍රමාණය අපිට තීරණය කරලා දෙන්න කියලා තියෙනවා class name එක 11A වෙච්ච students ලගේ. අපි මේ query එක execute කරගමු. මේ query එක execute කරගත්තාම අපිට කියනවා මෙතන science කියන subject එකට 11A පන්තියේ ශිෂ්‍යයෙක් ලබාගෙන තියෙන අඩුම ලකුණු ප්‍රමාණය 23.5 කියලා. අපි මේ ලැබිච්ච chance එකත් නිවැරදිද කියලා හරියටම check කරගමු. මම ආයෙමත් මේ table එකෙන් ඔයාලට පෙන්නන්න අපිට ලැබිලා තිබිච්ච data වල science කියන subject එකට ඕනෑම වාරයකදී ලැබිච්ච අඩුම ලකුණු ප්‍රමාණය මොකක්ද කියලා අපිට select කරගන්න කියලා තිබුණේ. ඒත් මෙතනදී අපි condition එකක් තව apply කරගත්තා. ඒ තමයි ඒ විදිහට අඩුම ලකුණු ලැබෙද්දී ඒ ශිෂ්‍යයාගේ පන්තිය 11A වෙන්න ඕනෙත් කියලා. ඒ විදිහට බැලුවාම 11A පන්තියට අදාළව අපිට මේ 23.5 කියන අගේ තමයි ලැබිලා තියෙන්නේ. ඉතින් මේ සචිත්‍ර වික්‍රමසිංහ කියන ශිෂ්‍යයා අපේ database එකට අනුව මෙන්න මෙතනදී අපිට පේනවා සචිත්‍ර වික්‍රමසිංහ කියන ශිෂ්‍යයාගේ පන්තිය තමයි 11A කියන්නේ කියලා. අපි ඊළඟ question එක වෙත යමු. ඊළඟ question එකේදී අපිට කියලා තියෙන්නේ find the average of the marks obtained in Amanda Moses second term mathematics, science and Sinhala language and literature කියලා. මේකෙදි කියලා තියෙන්නේ දෙවෙනි වාරයේදී Amanda Moses කියන ශිෂ්‍යයාව mathematics, science සහ සිංහල කියන subjects වල ලබාගත් ලකුණු වල average එක ගණනය කරගන්න කියලා. ඒකට මම මුලින්ම මේ average කියන function එක මෙතෙන්ට add කරගන්නවා. ඊට පස්සේ tables ටික join කරගෙන අපිට කියලා තිබිච්ච condition ටිකත් apply කරගන්නවා. එයාට මම මෙතන first name එක Amanda, last name එක Moses වගේම subject name එක mathematics, science, Sinhala language and literature කියන අතරින් ඕනෑම එකක් උනාට ප්‍රශ්නයක් නැහැ කියලා තියෙනවා. අවසාන වශයෙන් condition එකේදී term name එක නම් අනිවාර්යයෙන්ම second term වෙන්න ඕනේ කියලා තියෙනවා. මේ කියන දේවල් වලට equal වෙන අවස්ථාව අනුව
අපිට මෙතන ලැබෙනවා මේ උඩට අරන් යනවා අපේ data ටික. අපිට පුළුවන් මෙතෙන්ට එන data ටික මොන වගේද කියලා බලා ගන්න. ඒකට අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ කොටස වෙනුවට අපි මේ symbol එක add කරගන්න එක. මේ symbol එක add කරගත්තට පස්සේ මේ query එක execute කරගත්තොත් එහෙම අපිට ලැබෙන්නේ මේ වගේ result එකක්. ඒ කියන්නේ මෙතනදී අපිට ලැබිලා තියෙනවා මෙතනදී අපි මේ query එක execute කරගන්නවත් එක්කම අපිට ලැබිලා තියෙනවා වෙන වෙනම mathematics, science, Sinhala language and literature කියන subjects වලට මේ Amanda Moses කියන ශිෂ්‍යාව second term එකේදී ලබාගත් ලකුණු ටික අපි එහෙමනම් ආයෙමත් මේ average එක ලබා ගන්න අවශ්‍ය කරන query එක මෙතෙන්ට retype කරගන්නවා. ඒකෙදි මම මේ විදිහට අපි මේ query එකෙන් දැන් ඉවත් කරගත්ත මේ average කියන function එක ආයෙමත් මෙතෙන්ට add කරනවා. ඒ කියන්නේ මෙතන මම ආයෙමත් average එක තමයි select කරගන්න බලාපොරොත්තු වෙන්නේ මෙන්න මේ marks වල. ඒකට මම මේ query එක execute කරගන්නවා. එතකොට අපිට මෙන්න මේ වගේ average එකක් ලැබෙනවා. ඒ කියන්නේ මෙතන අපිට මේ ලැබිලා තියෙන අගය තමයි මේ Amanda Moses කියන ශිෂ්‍යාව මේ දීලා තියෙන subjects තුනටම අදාළව ලබාගත් ලකුණු වල සාමාන්‍ය අගය. එහෙමනම් අපි අවසාන වශයෙන් මේ question set එකේ ඒ කියන්නේ අපි මේ SQL වල round, min, average කියන functions කතා කරන question set එකේ අන්තිම ප්‍රශ්නෙට යමු. ඒකෙදී අපිට කියලා තියෙන්නේ find the average two decimal places in the marks obtained by the students in class 11A in the second term of all subjects. මේ කියන්නේ දෙවෙනි වාරයේදී 11A පන්තියේ සිසුන් ඕනෑම සබ්ජෙක්ට් එකකට ලබාගත් ලකුණු වල සාමාන්‍ය දශම ස්ථාන දෙකකට හොයාගන්න කියලා. මේකෙදිත් අපිට අපි මේ මීට කලින් question එකදී කතා කරගත්ත විදිහටම query එක add කරගන්නයි තියෙන්නේ. ඒ කියන්නේ අපි මේ second question එකේදී තිබිච්ච විදිහටම මේ දශම ස්ථාන දෙකකට තමයි මේකේ answer එක ලබා ගන්න හදන්නේ. ඒකෙදි මම මේ දෙවෙනි question එකේදී ඔයලත් එක්ක කතා කරපු විදිහටම මේ round කියන function එක ඇතුලේ bracket එකක් open කරලා average කියන function එක දාගෙන තියෙනවා. ඒ වගේම මේ average කියන function එකත් එක්ක මම මෙතන කියලා තියෙනවා round කියන function එකට අදාළව දශම ස්ථාන දෙකක් විතරක් මෙතන view කරන්න ඕනේ කියලා අපිට ලැබෙන result එකෙන්. ඊළඟට මම ආයෙමත් මේකට අදාළ tables ටික join කරගන්නවා කලින් queries වල පාවිච්චි කරපු විදිහටම. මෙතනට අපි මෙතන අවශ්‍ය නැති table එක වෙන subject කියන table එක හැර අනිකුත් table ටික ඔක්කොම මෙතන join කරගන්නවා. ඊළඟට condition එක apply කරන්න. මේකේ condition එක විදිහට අපි apply කරන්නේ term name එක second term වෙන්න ඕනේ, class name එක 11A වෙන්න ඕනේ. ඉතින් මේ කියන query එක execute කරපුවාම අපිට බලා ගන්න පුළුවන් question එකේදී අපිට අහලා තිබිච්ච මේ දෙවෙනි වාරයේදී ඕනෑම විෂයකට 11A පන්තියේ සිසුන් ලබාගත් ලකුණු වල සාමාන්‍ය විදිහට මෙතන අපිට ලැබිලා තියෙනවා 76.52 කියන අගය. මේකෙදි හොඳින් බලා ගන්න පුළුවන් අපිට අර දෙවෙනි question එකේදී පොඩි කුතුහලයක් ඇති කරපු කොටස. ඒ කියන්නේ මේ දශම ස්ථාන දෙකකට ඇඩ් කරපුවාම ඒක හරියට ඇඩ් වෙනවද කියන එක මෙතන අපිට සාර්ථකව පේනවා. අපි මෙතන මේ කියලා තියෙනවා මේ query එකේදී දශම ස්ථාන දෙකකට ඇඩ් වෙන්න කියලා මෙන්න මේ කොටසෙන්. මේ විදිහට අපි query එකේදී කිව්වට පස්සේ මෙතන answer එකේදී අපිට දශම ස්ථාන දෙකකට මේ answer එක ලැබිලා තියෙනවා. ඔන්න ඔය විදිහට තමයි මම question set 29 එකට අදාළව අපි කතා කරපු round, min, average කියන functions ගැන ප්‍රායෝගිකව ඔයාලට පැහැදිලි කරලා දුන්නේ. එහෙමනම් මේ වගේම තවත් අලුත් වැදගත් වීඩියෝ එකක් එක්ක ඔයාලව ඉදිරියේදී මම හමු වෙන්නම්. ස්තුතියි.